අදත් ඔයගොල්ලෝ සියලු දෙනාම දිලීබීටු channel එකට ආදරයෙන් පිළිගන්නවා. ඉතින් මම අද හිතුවා ඔයගොල්ලන්ට කියලා දෙන්න පොඩි බබාලට කරන ට්‍රීට්මන්ට් එකක් ගැන. දැන් ගොඩක් වෙලාවට ඉන්දියාවේ වගේ රටවල් වල පොඩි කාලෙම පොඩි අයට හොඳ මසාජ් එකක් දීලා තමයි ඒගොල්ලන්ව නාවන්නේ. දැන් අපේ රටේ නම් කරනවා ඒක පොඩ්ඩක් අඩුයි. දැන් මම ඉන්න රටේ මට ඉන්දියන් යාළුවෝ ඉන්නවා. මම දැකලා තියෙනවා ඒගොල්ලෝ පොඩි කාලෙම ස්කින් එක ග්ලෝ වෙන්න ඒ වගේම අස්ති ශක්තිමත් වෙන්න හොඳට ආලේපනයක් ගාලා හොඳට මසාජ් කරලා පොඩ්ඩක් වෙලා තියලා තමයි ඒගොල්ලන්ව නාවන්නේ. ඉතින් මම මේක දැකපු හින්දා මම මගේ බබාටත් පොඩි කාලේ මේ විදිහ කරා. ඇත්තටම මසාජ් කරන එක හොඳයි. ගොඩක් වෙලාවට පොඩි අයගේ අස්ති ශක්තිමත් වෙනවා. ඒ වගේම ඒගොල්ලන්ගේ ස්කින් එක ග්ලෝ කරගන්න පුළුවන්. මම කියන්නේ සුදු වෙනවා කියන එක නෙමෙයි. සමහරලාට පොඩි අයට තියෙන ලොකුම ප්‍රශ්නයක් තමයි පොඩි කාලෙම ස්කින් එක හැම වියලි භාවයකට පත් වෙලා තියෙනවා. කියන්නේ පොඩ්ඩක් ඩ්‍රයි ගතිය තියෙනවා. ඉතින් ඒක සමහරට සීත කාලෙට එන්නත් පුළුවන්, රස්නේ කාලෙට එන්නත් පුළුවන්. සමහරලාට ඒක පොඩි බබාලගේ ඇඟේ ස්වභාවය අනුව වෙන්නත් පුළුවන්. ඉතින් මම අද ඔයාලට කියලා දෙන මේ ට්‍රීට්මන්ට් එක හැම පොඩි බබෙකුටම හොඳයි. ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ මේ ට්‍රීට්මන්ට් එක හදාගෙන නාවන්න කලින් මුළු ඇඟේම ගාලා පොඩ්ඩක් මසාජ් කරලා soft සිනිදුවට තමයි අපි මසාජ් කරන්න ඕනේ. ගොඩක් හයියට තදට නෙමෙයි. මසාජ් කරලා විනාඩි 10ක් විතර තියලා නාවන්න. එතකොට ඔයගලන්ට ලොකු වෙනසක් තේරෙයි බබාගේ ස්කින් එකේ. ඒ කියන්නේ හොඳට අර නිකන් දිලිසෙන ගතියක් තියෙයි. අර පොඩි අයගේ තියෙන ස්කින් එකේ ඩ්‍රයි ගතිය නැති වෙලා තියෙයි. ඉතින් අපි දැන් බලමු කොහොමද මේ ට්‍රීට්මන්ට් එක හදාගන්නේ කියලා. අපිට මේ ට්‍රීට්මන්ට් එක හදාගන්න ඕන වෙනවා යෝගට් හැඳි දෙකක්. ඒ වගේම කහ ඕන වෙනවා. කස්තුරි කහ තියෙනවා නම් ඔයගොල්ලන්ට කස්තුරි කහ ගන්න පුළුවන්. නැත්නම් ගෙදර පාවිච්චිට ගන්න කහ ගන්න පුළුවන්. ඒ වගේම ආමන්ඩ් ඔයිල් ඕන වෙනවා. මම පාවිච්චි කරේ ආමන්ඩ් ඔයිල්. ඔයගොල්ලෝ ළඟ ආමන්ඩ් ඔයිල් නැත්නම් දැන් ගොඩක් වෙලාවට ලංකාවේ වුණ ෂොප් වල තියෙනවා පොඩි අයගේ බේබි මසාජ් ඔයිල්. බේබි මසාජ් ඔයිල් ඔයගොල්ලන්ට පාවිච්චි කරන්න පුළුවන්. දැන් අපි මේ විදිහට තමයි හදාගන්නේ. යෝගට් හැඳි දෙකට අපි කහ පොඩ්ඩක් එක දානවා. අර ඇඟිලි දෙකට අහු වෙන ප්‍රමාණයට කහ චුට්ටක් එකතු කරලා ඒ ටික හොඳට කලවම් කරනවා. ඊට පස්සේ ආමන්ඩ් ඔයිල් තේ හැන්දක් එකතු කරනවා. තේ හැන්දක් හරි තේ හැඳි දෙකක් හරි ඔයගොල්ලන්ට දාගන්න පුළුවන්. ඔයගොල්ලන්ට අවශ්‍ය ප්‍රමාණයට. ආමන්ඩ් ඔයිල් නැත්නම් ඔයගොල්ලන්ට පුළුවන් බේබි මසාජ් ඔයිල් ටිකක් එකතු කරන්න. ඊට පස්සේ මේ ටික හොඳට කලවම් කරගන්නවා. මේ විදිහට කලවම් කරගත්තට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලන්ගේ පොඩි බබාලගේ ඇඟේ මේ ආලේපනය ආලේප කරගන්න පුළුවන්. ඉතින් මම අද හිතුවා මගේ බබාත් අරන් මේ වීඩියෝ එක කරන්න. ඉතින් එයා ඉන්නේ නෑ පොඩ්ඩක් අඬනවා. වීඩියෝ වලට එයා කැමති නෑ ෆොටෝ ගහන වටෙන් පොඩ්ඩක් කැමති නෑ. ඉතින් පොඩ්ඩක් අඬනවා. ඉතින් අමාරුයි කරන්න. ඒ හින්දා මම අද බබාව අරගෙන ආවේ නැහැ. ඉතින් දැන් මේ තියෙන අපි අර හදාගත්ත ආලේපනය හොඳට තියෙනවා. ඇත්තටම ඉතින් මේක ගොඩක් හොඳයි ස්කින් එකට පොඩි අයගේ. ඔයගොල්ලන්ට පුළුවන් හොඳට ආලේප කරන්න අත්වල කකුල්වල මුළු ඇඟේම හොඳට ගාලා හොඳට ආලේප කරන්න. මසාජ් කරනකොට සිනිදුව මසාජ් කරන්න. ඔයගොල්ලන්ට මම අද මසාජ් එකත් ඔයගොල්ලන්ට කියලා දෙන්න හිතුවා. ඒත් ඉතින් මගේ බබා වීඩියෝ එකට එන්න කැමති වුණේ නෑ අඬනවා. මසාජ් කරන විදිහ ගොඩක් ඉන්දියන් YouTube channel වල තියෙනවා. පොඩ්ඩක් බලන්න මසාජ් කරන විදිහ. ඉතින් ඔයගොල්ලොත් මේ ට්‍රීට්මන්ට් එක කරලා බලන්න පොඩි බබාලට ඇත්තටම ලොකු වෙනසක් ඔයගොල්ලන්ට තේරෙයි. ඉතින් මමත් මගේ බබාට මේක කරා. ඉතින් ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම කරන්න. මම අදටත් මේ ට්‍රීට්මන්ට් එක මගේ බබාට කරනවා. ඉතින් ලොකු පොඩි ભેදකින් තොරව ඔයගොල්ලන්ට මේ ට්‍රීට්මන්ට් එක කරගන්න පුළුවන්. ඉතින් මම තවත් අලුත් වීඩියෝ එකක් අරගෙන ලබන සතියේත් අනිවාර්යයෙන්ම එනකන් ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්. මම දිලිනි දිසානායක.